අයිබෝන් කට්ටියටම ඉතින් වෙනද වගේම රෙගියුලර් ඇස්ට්‍රෝ ටෝක් එකක් තියෙන හිතුවා කාලයකට පස්සේ මේ දැන් මම ඉන්නේ යුනිවර්සිටි ඔෆ් රොචෙස්ටර් එකේ. ඉතින් මම ඉගෙන ගන්න යුනිවර්සිටි එකේ. ඔයගලන්ට මතක ඇති මීට කලින් අපි වීඩියෝ දෙකක් කළා ආචාර්ය රංග ඩයස්කි ලැබ් එකට ගිහිල්ලා. ඉතින් අදත් අපි බලාපොරොත්තු වෙන්නේ ආචාර්ය රංග ඩයස්කි ලැබ් එකේ මොනවද වෙන්නේ කියලා බලන්න. මොකද මේ ලෝකේ ප්‍රථම වතාවට ආචාර්ය රංග ඩයස් ප්‍රමුඛ පරීක්ෂණ කණ්ඩායමකට පුළුවන් වෙලා තියෙනවා කාමර උෂ්ණත්වයේ සුපිරිසන්නායකයක් නිපදවන්න. ඒ කියන්නේ room temperature superconductor එක. ඉතින් ලෝකේ ප්‍රථම වතාවට තමයි මේක නිපදවලා තියෙන්නේ. ඉතින් අපි ආචාර්ය රංග ඩයස්ගේ ලැබ් එකට ගිහිල්ලා බලමු මේ කාමර උෂ්ණත්වයේ සුපිරිසන්නායකය ගැන. අපි යමු. හරි. අපි දැන් ඇවිල්ලා ඉන්නේ ආචාර්ය රංග ඩයස්ගේ ලැබ් එකට. එතන රංගායේ ඉන්නවද පේනෝ? ඕද? මේ දැන් විශේෂත්වය තමයි නේචර් කියන්නේ නේචර් සංග්‍රහයේ විද්‍යාවේ උඩින්ම තියෙන සංග්‍රහය තමයි නේචර් සංග්‍රහය. ඉතින් ඒකේ මුල් පිටුවේ පුවත විදිහට රංග ඩයස් ලැබ් එකෙන් ආපු නම සොයා ගැනීම පළ වෙලා තියෙනවා. දැන් රංගයි අපිට කියන්නකෝ මොකද්ද මේ අලුත් සොයා ගැනීම සහ දැන් නේචර් එකේ පළ කරලා තියෙනවා ඒ ගැනත් අපිට විස්තරයක් සඳහන් කරන්න පුළුවන්. හොඳයි. ප්‍රථමයෙන් මම ස්තුතිවන්ත වෙනවා ශාන්ත මේ ප්‍රෝග්‍රෑම් එකට මට ඉන්වයිට් කරුවට. අපේ රිසර්ච් එක සම්බන්ධ තොරතුරු ලංකාවේ ඉන්න ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට දැනගන්න ලැබීමට සැලැස්වීම පිළිබඳව ඇත්තටම නේචර් එකේ පළවෙන රිසර්ච් එක ගැන කිව්වොත් එහෙම ඔයගොල්ලෝ අහලා ඇති සුපර් කන්ඩක්ටර්ස් ගැන. ඒ කියන්නේ කන්ඩක්ටර්ස් තියෙනවා, ඉන්සුලේටර්ස් තියෙනවා, සෙමි කන්ඩක්ටර්ස් තියෙනවා. ඔය අතරින් සුපර් කන්ඩක්ටිවිටි එකක් කියන්නේ මොකක්ද කියන එක හා ඒකෙන් අපි ඩිස්කවරි එක උනේ room temperature සුපර් කන්ඩක්ටර් එකක්. මොකද මේ සුපර් කන්ඩක්ටිවිටි කියන ෆිනොමිනා එක ඇති වෙන්නේ low temperatures වලදී. අපි low temperatures කියලා කියන්නේ කෙල්වින් 10 20 ඒ වගේ රේන්ජ් එකේ තියෙන temperatures වලදී. නමුත් අපිට හැකියාවක් ලැබුණා room temperature එකට. ඒ කියන්නේ කාමර උෂ්ණත්වයේදී material එකක් හදන්න කාමර උෂ්ණත්වයේදී superconductivity එකක් හැටියට ක්‍රියා කරන්න පුළුවන් වෙන විදිහේ material එකක්. ඒක තමයි ඇත්තටම ප්‍රධාන හොයා ගැනීම උනේ අපේ ලැබ් එකෙන්. ඉතින් මේක ඇත්තටම ලොකු සම්දිස්ථානයක් භෞතික විද්‍යාවට. මොකද මේකට ලොකු හිස්ටරි එකක් තියෙනවා. 1911 ඉඳලා තමයි මේ ගැන මුලින්ම අපිට දැනගන්න ලැබුණේ. ඒ 1911 ඉඳලා මේ වෙනකන් අවුරුදු 100කට වඩා පරීක්ෂණ සිදු කෙරුවා මේ වගේ සුපිරිසන්නායකයක් හොයාගන්න කාමර උෂ්ණත්වයේදී. ඉතින් ඒ සොයා ගැනීමේ තියෙන වටිනාකම නිසා නේචර් සංග්‍රහව එහි මුල් පිටුවේ මේ ගැන විස්තරයක් කරන්නට ඒගොල්ලෝ තීරණය කළා තියෙනවා. ඉතින් ඒක ඇත්තටම ඒක ලොකු ජයග්‍රහණයක්. හා ඒක මම හිතනවා භෞතික විද්‍යාව විෂය හදාරන හැමෝටම මේක ධෛර්යමත් පරීක්ෂණයක් වෙයි කියලා තව තවත් මේ වගේ විද්‍යාත්මක සොයා ගැනීම සිදු කරගන්න. හරි. දැන් මේ සුපිරි සන්නායක කියන්නේ සුපර් කන්ඩක්ටර්ස් ගැන කතා කරද්දී අපිට සන්නායක ගැන කතා කරන්න පුළුවන්. එතන දැන් සන්නායක පූල් කරගෙන යද්දී තමයි මේ සුපිරි සන්නායක බවටපත් වෙන්නේ නේද? ඊට පස්සේ දැන් සුපිරි සන්නායක හොයාගන්නේ 1911 වගේ. ඉතින් අපිට ඒ විස්තරයක් කියන්නකෝ කොහොමද මේ සුපිරි සන්නායක වල ගමන මේ ඒ ඈත කාලේ ඉඳන් මේ දක්වා ආපු ගමන මොන වගේ ගමනක්ද කියන එක ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්න. හොඳයි. ඇත්තටම කියතෝ මම කලින් ප්‍රශ්නේදී කිව්වා වගේම 1911 තමයි මුලින්ම මේ සම්බන්ධව දැනගන්න ලැබුණේ. ඇත්තටම මේක අහඹු සොයා ගැනීමක්. මේ ඩච් ෆිසිසිස්ට් කෙනෙක් දවස්වල හිටිය කැමලන් ආනස් කියන විද්‍යාඥයා එයා ඇවිල්ලා ඇත්තටම ගත්තොත් එහෙම low temperature physicist කෙනෙක්. එයාගේ ප්‍රධාන අරමුණ උනේ කොහොමද අඩු උෂ්ණත්ව වලට රැගෙන යන්නේ කියලා. ඒ කියන්නේ thermodynamic properties measure කරන්න මොකක් හරි material එක කොහොමද අපි උෂ්ණත්වය අඩු උෂ්ණත්වය දක්වා ගෙනියන්නේ කියන එක. අඩු උෂ්ණත්වය කියලා මම කිව්වේ දැන් සෙල්සියස් බිඳුව වගේ එහෙම නෙමෙයි. කොහොමද කියන්නේ 0 කෙල්වින් වෙනකම් පුළුවන් නම් අපිට
ඒ වගේ අඩු උෂ්ණත්ව දක්වා ගෙනියන්නේ කොහොමද කියලා. එතකොට එයාගේ ප්‍රධාන අරමුණක් උනේ හීලියම්. ඒක දැන් අපි දන්නවනේ ඒක වායුවක්නේ. අපි මේක කූල් කරගෙන ගියොත් එහෙම මොන අපිට පුළුවන් මේක ලික්විඩ් එකක්. මේක ද්‍රවයක් හැටියට ගන්න. දැන් අපි ගත්තොත් එහෙම ජලය ද්‍රවයක් හැටියට තමයි කාමර උෂ්ණත්වය තියෙන්නේ. අපි ඕක සෙල්සියස් බිඳුවට ගෙනිච්චොත් එහෙම අපිට ඒක සොලිඩ් එකක් හැටියට අයිස් අපි දන්න අයිස් හැදෙනවා. ඉතින් ඒ වගේ අපි ඕක හීලියම් කියන වායුව ඒ ටෙම්පරේචර් එක අඩු කරගෙන ගියොත් එහෙම කොයි වෙලාවෙ ඒක ලික්විඩ් එකක් හැටියට වේද ද්‍රවයක් බවට පත් වේද කියන එක තමයි එයාගේ අරමුණ උනේ. එයා ඒක සක්සස්ෆුල් 1911 දී ඒක කරන්න පුළුවන් වුණා. එතකොට දැන් ඕක දැන් ඒ ප්‍රොසෙස් එක කියන්නේ මේ අදාළ පරීක්ෂණයේ හොඳින් කරගන්න ලැබිච්ච නිසා ඒගොල්ලෝ බැලුවා අපි එහෙනම් බලමු කොහොමද metals ගත්තොත් එහෙම ලෝහ ගත්තොත් එහෙම ඒවැ transport properties ගත්තොත් එහෙම electrical conductivity or අපි heat conductivity ඒ වගේ transport properties මොන වගේද behave වෙන්නේ මේ low temperatures වලද කියලා හොයන්න තීරණය කරුවා. ඉතින් ඒගොල්ලෝ mercury කියන ලෝහය තමයි ඒකට තීරුම් යොදාගත්තේ. ඉතින් දැන් කූල් කරන් යද්දි දැන් මොනවා වේද කියලා ඒ දවස්වල අපිට හරි අවබෝධයක් තිබෙන්නේ නැහැ නේද? ඒ කියන්නේ සමහරක් අය හිතුවා සමහරක් සයන්ටිස්ට්ලා හිතුවා දැන් ලෝහයක් ගත්තොත් එහෙම ලෝහයක අපි දන්නවා රෙසිස්ටන්ස් එකක් තියෙනවා නේද? මේ රෙසිස්ටන්ස් එක මූලිකව බලපාන්නේ මේ ලෝහය හැදලා තියෙන ඇටම්ස් වල තියෙන ভাইබ්‍රේෂන් එක. ඒ තියෙන ভাইබ්‍රේෂන් එක නිසා ඉලෙක්ට්‍රෝන ඒකේ බවුන්ස් එහා මෙහා ගැටීම නිසා ඇති වෙන රෙසිස්ටන්ස් එක තමයි අපි ඔය දකින්නේ අතරම ලෝහයක් ගත්තොත් එහෙම. දැන් එතකොට ඒගොල්ලෝ හිතුවා එහෙනම් දැන් මේ ভাইබ්‍රේෂන් එක මේ චලනය ටෙම්පරේචර් එකත් එක්ක ඇසෝෂියේට් වෙලා තියෙන හින්දා අපි මේක කූල් කරගෙන ගියොත් එහෙම මේ ভাইබ්‍රේෂන් එක ටික ටික අඩු වෙන නිසා ඉලෙක්ට්‍රෝන්ස් වලට හොඳින් මේකට හරහා යාමේ හැකියාව ඇති වුණොත් රෙසිස්ටන්ස් එක බිඳුව දක්වා යාමට පුළුවන් නේද කියලා එක මතයක් ආවා. එතකොට තව අය හිතුවා හැබැයි ඉතින් අපිට දැන් ඔය pure sample එකක් හොයාගන්න හරි අමාරුයිනේ. mercury was ගත්තා ඒවා impurities තියෙන්න පුළුවන්. ඒකට එහෙම වුණොත් එහෙම impurities නිසා maybe සමහරක් විට අපිට finite value එකක් ලැබෙන්නත් පුළුවන් කියලා සමහරක් අය හිතුවා. සමහරක් අය ඒ වගේම හිතුවා electrons localize වුණොත් එහෙම ඒ කියන්නේ එතකොට කිසිම conductor එකක් හොයාගන්න නැති වෙනවා. අපිට සමහරක් විට resistance එක infinite වෙන්නත් පුළුවන්. ඔය වගේ hypothesis කියන්නේ දන්නේ නැහැ නේ. කියන්නේ කවුරුත් ඒ ඔය කියන thermodynamical limit එකකට ගිහිලා තිබෙන්නේ නැති නිසා ඒගොල්ලන්ට අවබෝධයක් තිබෙන්නේ නැති. අර ප්‍රධාන අරමුණුනේ මොකද වෙන්නේ කියලා හොයලා බලන්න එක. මේ හොයලා බලන්න එකේදී mercury කියන ලෝහයෙන් තමයි ඒගොල්ලෝ පටන් ගත්තේ. කූල් කරගෙන යද්දී එක ටෙම්පරේචර් එකේදී 4.2 කෙල්වින් වලදී එකපාරට ඒගොල්ලෝ පරීක්ෂණයෙන් දැක්කා මේ රෙසිස්ටන්ස් එක ප්‍රතිරෝධය සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. resistance go zero resistance. ඒ කියන්නේ measure ඒගොල්ලන්ට measure කරන්න බැරි තරම් resistance එකක් තමයි එතනදී පරීක්ෂණයෙන් හොයාගන්න ලැබුණේ. දැන් මේක ඇත්තටම අලුත් දෙයක්. දැන් මේක හිතපු නැති දෙයක්. 4.2 කෙල්වින් තාම ඇටම් වල ভাইබ්‍රේෂන් එකක් තියෙනවා. ඇයි මේ resistance එක වැනිෂුනේ? මොකද්ද මේකට හේතුව? මෙතන තමයි ඇත්තට මූලික ආරම්භය සුපර් කන්ඩක්ටර්ස් කියන සුපරිසන්නායක. සුපරිසන්නායක කියලා කියන්නේ ඇත්තටම මොකක් හරි ලෝහයක කිසිම රෙසිස්ටන්ස් එකක් නැතුව අපි කොහොමද ඉලෙක්ට්‍රිකල් කරන්ට් එකක් පාස් කරන්නේ කිසිම රෙසිස්ටන්ස් එකක් නැතුව. ඒක තමයි ඇත්තටම ගත්තොත් එහෙම ප්‍රධාන ප්‍රොපර්ටි එක සුපර් කන්ඩක්ටර් එක. ඔව් දැන් මේ room temperature දැන් super conductor බලනකොට දැන් අයියා කිව්වා super conductor එක හොයාගත්තේ 1911 කියලා. ඊට පස්සේ දැන් අවුරුදු 100කටත් වැඩි ගාණක් ගිහිල්ලා තියෙනවා මේ room temperature එකට එන්න. ඉතින් ඒකට හේතුව මොකද්ද? room temperature super conductor හදන්න අමාරු වෙයි මෙච්චර. ඒක හොඳ ප්‍රශ්නයක්. ඇත්තටම ඒ කියන්නේ ගොඩාක් විද්‍යාඥයන් මේක මේ ප්‍රශ්නේ මේ කියන්නේ මේ ඒක සෝල්ව් කරන්න උත්සාහ දරුවා. මම හිතන්නේ ප්‍රධාන හේතු කීපයක් වෙන්න පුළුවන්. 1911 අපි ඔක හොයාගත්තට අපි ඇත්තටම දැනගෙන හිටියේ නෑ මොනවාද තියෙන ඇත්තටම ප්‍රොපර්ටිස් මොන වගේ දේවල්ද වෙන්න පුළුවන්. මොකක්ද ඇත්තටම මේ සුපර් කන්ඩක්ටර් කියන එක ඇත්තටම අපිට ඒක හරි අවබෝධයක් තිබ්බේ නෑ. ඇත්තටම කියනවා නේද අයින්ස්ටයින්ුත් මේක විසඳන්න යොමු වුණා. නමුත් ඔහුට ඒකට හැකියාවක් ලැබුණේ නෑ. මොකද සුපර් කන්ඩක්ටර්ස් වලට අදාළ තවත් ප්‍රොපර්ටිස්
හොයාගෙන ඒ වෙනකොට හොයාගෙන නොතිබ්බ නිසා. උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම ඉලෙක්ට්‍රිකල් රෙසිස්ටන්ස් එක 0 වෙන එකට අමතරව සුපර් කන්ඩක්ටර් එකේ තියෙන තවත් ප්‍රොපර්ටි එකක් තමයි අපි මොකරි චුම්බක ශේෂ්ත්‍රයක් යොමු කෙරුවොත් එහෙම සුපර් කන්ඩක්ටිව් මැටීරියල් එකට ඒක මැග්නටික් ෆීල්ඩ් එක හරහා යනවට වෙනුවට ඒක අවොයිඩ් කළ ඒක වටෙන් තමයි මැග්නටික් ෆීල්ඩ් එක ගමන් කරන්නේ. මේකට අපි කියනවා මේ මේසන් ඉෆෙක්ට් එක කියලා. පර්ෆෙක්ට් ඩයමැග්නටිසම් කියන එක තමයි එතන සුපර් කන්ඩක්ටිවිටි එකේ ප්‍රොපර්ටි එක වෙන්නේ. ඉතින් මේක හොයාගත්තේ 1933. ඒතර 1911 සුපර් කන්ඩක්ටිවිටි එක ඔබ්සර්ව් කරුවට මර්කියුරි ලෝහෙන් 1933 වෙනකම්ම ගියා මේ තවත් තියෙන ප්‍රොපර්ටි එකක් දරගන්න කියලා. ඒතර 1933 මේ මේසන් ඉෆෙක්ට් එක හොයාගන්නවා. හැබැයි 1950 දී තමයි අයිසෝටෝප් ඉෆෙක්ට් කියලා තවත් තියෙන ප්‍රොපර්ටි එකක් තියෙනවා. ඒක හොයාගන්නවා. ඒගොල්ලෝ දැන් සමස්ථානික තියෙනවානේ. දැන් හයිඩ්‍රජන්, ඩියුටේරියම්, ට්‍රිටියම් වගේ. දැන් ඒගොල්ලෝ දැක්කා the mercury ලෝහය අරගෙන හෝ lead ලෝහය අරගෙන ඒකේ heavy component එක අරගෙන ඒගොල්ලෝ සුපර් කන්ඩක්ටිවිටි එක ගැන ඔබ්සර්ව් කරුවම transition temperature එක සෑහෙන වෙනස් වෙනවා. උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම ඒ කියන්නේ heavy atom එකේදී transition temperature එක අඩු වෙලා තියෙනවා සුපර් කන්ඩක්ටිං temperature එක. දැන් එතකොට තමයි ඒගොල්ලෝ හිතේ ඒ කියන්නේ මේකට phonons මේ ඉලෙක්ට්‍රෝන ෆෝනෝන් කප්ලින් කියන එකේ මොකක් හරි සම්බන්ධයක් තියෙනවයි කියන එක දැනගන්න ලැබුණේ ඒකෙන්. ඒතර ඒක ඇත්තටම දැනගත්තේ 1950. දැන් හිතන අවුරුදු 39ක්ම හරියටම ඒ ගැන අවබෝධයක් තිබිලා නැහැ කියන එක. ඒතකොට 1958 තමයි මුලින්ම සක්සස්ෆුල් තියරි එකක් ගොඩනගා ගන්න පුළුවන් වුණේ BCS මොඩල් එක කියලා බාඩින් කූපර් ශ්‍රයිෆර් කියන විද්‍යාඥයන් තුන්දෙනා එක්ස්ප්ලেইন කරන්න BCS මොඩල් එකෙන් සුපර් කන්ඩක්ටිව් කියන්නේ මොකක්ද කියලා. හැබැයි එතන තියෙන ගැටලුව තමයි BCS තියරි එකෙන් ඇත්තටම මොකක්ද වෙන්නේ කියලා අපිට ඒ කියන්නේ සුපර් කන්ඩක්ටර් හොයාගත්තම ඒක කොහොමද වෙන්නේ කියලා එක්ස්ප්ලেইন කරන්න පුළුවන් වුණා. හැබැයි මේ වෙනකන් අපිට බැරි වුණා අලුතෙන් මැටීරියල් එකක් අරන් කියන්නේ මෙන්න මේ මැටීරියල් මෙන්න මේ කන්ඩිෂන් යටතේ මෙහෙම රූම් ටෙම්පරේචර් එකක් හෝ සුපර් කන්ඩක්ටර් එකක් මොකක් හරි ටෙම්පරේචර් එකකදී වෙන්න පුළුවන් කියන දේ ප්‍රෙඩික්ට් කරගන්න බැරි වුණා. හැබැයි මොකක් හරි එකක් හොයාගත්තම ඒක ඔප්පු කරගන්න නම් පුළුවන් වුණා. ඉතින් ඒකෙන්ම තේරුණා අපිට තාම ඇත්තටම හරියටම තේරුම් ගන්න අමාරුයි මොකක්ද ඇත්තටම මෙකැනිසම් එක කියලා සුපර් කන්ඩක්ටර් එකේ. ඉතින් අපි මේ ප්‍රශ්නේ විසඳන්න යමු උනේ ඇත්තටම කියනවා නම් මේ හයිඩ්‍රජන් වල තියෙන ලෝහමය ගුණයක් නිසා. ඔබ දන්නවා ඇති දැනට හයිඩ්‍රජන් කියන වායුවක් වුණාට අපි ඒකට ලොකු පීඩනයක් ඇති කරුවම ඒක ලෝහයක් බවට පත් වෙනවා. සා මේ ලෝහය room temperature සුපර් කන්ඩක්ටර් එකක් වෙන්නත් පුළුවන් කියලා ප්‍රෙඩික්ට් කරලා තියෙනවා. මේක room temperature සුපර් කන්ඩක්ටර් වෙන්න ප්‍රධාන හේතුවක් වෙන්නේ සුපර් කන්ඩක්ටර් දැන් මම කියවනේ phonons කියන එක ලොකු important component එකක් කියලා. එතකොට light atoms උයි heavy light atoms උයි strong bonds උයි කියන එක හරිම වැදගත් සංකල්පයක් සුපර් කන්ඩක්ටර් වල. මොකද දැන් ඇත්තටම වෙන්නේ සුපර් කන්ඩක්ටර් එකේ high electron phonon coupling එක තමයි ඇත්තටම මේ driving force එක වෙන්නේ සුපර් කන්ඩක්ටර් වල. හැබැයි මේ high coupling strength එකක් තියෙනකොට ඔයාගේ crystal lattice එක unstable වෙන්න පුළුවන්. ඒතර ඒක unstable වුණාම ඔය instability නිසා ඔයාගේ lattice එක බිඳ වැටෙනවා. එතකොට ඔයාට ඔය සුපර් කන්ඩක්ටර් එකක් ඇත්තටම හොයාගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඕක තමයි prevent වෙන්නේ. නමුත් hydrogen lightest atom එකක් වීම නිසා හා එකෙන් strong bonds හදන්න පුළුවන් වීම නිසාම පුළුවන් වුණා අපිට ඒක ප්‍රයෝජනෙට ගන්න stable lattice එකක් හදන්න high electron phonon coupling එකකුත් එක්කම. ඉතින් ඒක තමයි ඇත්තටම ප්‍රධාන අපි කරපු වෙනස මේ සොයා ගැනීම සම්බන්ධව. හැබැයි ඔබ දැන් අහලා තියෙන විදිහට එහෙම metallic hydrogen හදන්න 500 GP ඕනේ. ඒතර මේක ඇත්තටම මොකද අමාරු පරීක්ෂණයක්. ඒක බොහොම ඒ කියන්නේ ඒක අවුරුදු ගාණක් තිස්සේ ක්‍රියාත්මක වෙන පරීක්ෂණයක්. අපි බලුවා එහෙනම් කොහොමද ඒ හයිඩ්‍රජන් එකේ තියෙන ඒ ප්‍රොපර්ටි එක ඒ විදිහටම තියාගෙන පීඩනය අඩු පීඩනයක් දක්වා ගෙන්න ගන්නේ අපිට ඇක්සස් කරන්න පුළුවන් රේන්ජ් එකක තියෙන. එතකොට ඒක එහෙම කරන්න නම් හොඳම විදිය තමයි අපි කෙමිකලි ඒ කියන්නේ අපි හයිඩ්‍රජන් මැට්‍රික්ස් එකට පිටින් දේවල් ඇඩ් කරලා වෙන ඉම්පියුරිටිස් යොමු කරලා පුළුවන් ද කියලා බලන්න කෙමිකලි
හයිඩ්‍රජන් එක කම්ප්‍රෙස් කරන්න මෙකැනිකලි කම්ප්‍රෙස් කරනවට වඩා හා ඒ හයිඩ්‍රජන් වල තියෙන ප්‍රොපර්ටි එක හැමෝම තියාගන්න. ඉතින් ඇත්තටම උනේ අපි ඔය යුට්‍රියම් කියන මෙටල් එක යොදා ගැනීම හා කාබන් ඇන්ඩ් සල්ෆර් කියන මැටීරියල් දෙක යොදා ගැනීමෙන් අපිට පුළුවන් වුණා හයිඩ්‍රජන් ලැටිස් එක ස්ටේබල් කරන්න, මෙටලික් හයිඩ්‍රජන් එක ස්ටේබල් කරන්න much lower pressure වලදී හා ඒ විදිහටම room temperature superconductor ටික ඒ විදිහටම තියාගෙන. එතකොට අපි අතන 500 GPa වල ඉඳලා 250 GPa වෙනකම්ම අඩු කරගන්න පුළුවන් වුණා. ඒ කියන්නේ ඇත්තටම විද්‍යාගාරයක ලේසියෙන්ම ඇක්සස් කරන්න පුළුවන් ප්‍රෙෂර් එකක් තමයි 250 GPa කියන්නේ. හා අපි යුට්‍රියම් හයිඩ්‍රයිඩ් ගත්තොත් එහෙම 180 GPa. තවත් අපිට පුළුවන් වුණා පීඩනය අඩු කරන්න. හැබැයි ඒකේ superconducting transition temperature 262 Kelvin. හැබැයි අපි හොයාගත්ත අලුත් material එකේ superconducting transition temperature 287 Kelvin. ඇත්තටම ගත්තොත් එහෙම ඔය දෙක අතර ලොකු වෙනසක් නැහැ. ඒ කියන්නේ 260 287 කිව්වම ඇත්තටම dry ice උනත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ පොඩ්ඩක් cool කරුවොත් yttrium superhydride උත් almost room temperature superconductor තමයි. ඇත්තටම ගත්තොත් එහෙම Rochester වල නම් winter එකේදී ඒක room temperature එක තමයි. එතකොට ඒ කියන්නේ අපි yttrium hydride එළියට අරන් ගියොත් එහෙම ඒක room temperature superconductor එකක් වෙනවා. carbonaceous sulfur hydride අපි අලුත් අනිත් material එක හොයාගත්ත එකේ විශේෂත්වය තමයි ඒක Celsius 15 දී room temperature superconductor Celsius 15 දී superconductor එකක් හැටියට ක්‍රියාත්මක කරන්න ලැබීම සම්බන්ධව. ඔව් දැන් බොහොම මේ ඉන්ටරෙස්ටිං විදිහට තමයි මේ ප්‍රොබ්ලම් එක අප්‍රෝච් කරලා තියෙන්නේ මේ ගෲප් එකේ. කියන්නේ අයියාගේ එක්ස්පෙරිමන්ට් එකේ. දැන් අයියා මොනවද දකින්නේ මේ ඉස්සරහට එන ඇප්ලිකේෂන් මේ room temperature superconducting වල? ඔව් ඇත්තටම මම දකින්න හැටියට ලොකුම ඇප්ලිකේෂන් එක වෙන්න පුළුවන් තමයි ඒකේ මේ ට්‍රාන්ස්පෝර්ටේෂන්. අපේ ඇත්තටම ට්‍රාන්ස්පෝර්ටේෂන්ස් රිවොලූෂනයිස් කරන්න පුළුවන් මේ සොයා ගැනීමත් එක්ක. මොකද මේ magnetic levitation මේ මේසන් effect එක මම පැහැදිලි කරපු ඒක ඇත්තටම යොදා ගන්න පුළුවන් අපිට ඔය trains එහෙම levitate කරන්න. magnetic levitated trains. ඒක හිතන්න room temperature ක්‍රියාත්මක කරන superconducting material එකක් නිසා අපිට පුළුවන් frictionless tracks හදන්න. මේ කියන්නේ අපි දන්න එදිනෙදා transportation සෑහෙන දුරකට වෙනස් වෙන්න පුළුවන් මේ application එක නිසා. ඒක මම දකින්න ලොකු උදාහරණයක් application වලට. ඊට අමතරව උදාහරණයක් වශයෙන් ඇමරිකා එක්සත් ජනපදයේ electricity transmission ගත්තොත් එහෙම එක කෝස්ට් එකේ ඉඳලා අනිත් කෝස්ට් එකට electricity යවනකොට අඩුම ගානේ 200 million megawatt per hour energy එක loss වෙනවා. අතන මේක මුදල් වලට පරිවර්තනය කෙරුවොත් එහෙම 20 billion American dollars. හිතන්න එතකොට ඒ කියන්නේ අපිට පුළුවන් වුණොත් එහෙම superconducting wire එකක් හදන්න. ඔක්කොම මේ transmission line superconducting wires එක වෙනස් කරන්න පුළුවන් වුණොත් එහෙම අපිට මේ energy loss එක save කරගන්න පුළුවන්. ඉතින් මම දකිනවා ඒක තවත් ලොකු application එකක් superconductor room temperature superconductor එක්ක ලැබෙන්න පුළුවන් කියලා. ඊට අමතරව medical imaging දැන් MRI දැන්ටමත් අපි පාවිච්චි කරනවා. හැබැයි හිතන්න දැන් cryogenic cost එක නැතුව room temperature එක use කරන්න පුළුවන් විදිහට අපිට යොදා ගන්න පුළුවන් වුණොත් එහෙම ඒකෙත් ලොකු ප්‍රයෝජනයක් තියෙනවා cryogenic නැතුව room temperature එකේදී cost එක අඩු කරගන්න. ඒ වගේම consumer electronics මම හිතන්න පුළුවන් ඒ කියන්නේ ගොඩාක් electronics වල පරිපත්‍ය වල superconducting wires superconducting circuits ඒ වගේම ඇත්තන quantum information වලත් superconducting qubits room temperature එකේදී යොදා ගන්න පුළුවන්. එතකොට අනාගතයේදී quantum computing කියන පරීක්ෂණ වලත් මේක යොදා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ ගොඩාක් බොහොම කියන්නේ broad application possibility එකක් තියෙනවා room temperature superconducting. ඒක ඇත්තටම දැන් challenge එක වෙන්නේ දැන් අපි දන්නවා room temperature superconductor හදන්න පුළුවන්. එහෙම එකක් තියෙනවත් කියලා. කොහොමද දැන් අපි මේක under pressure එකේදී වෙන්නේ? කොහොමද තව දුරටත් අපි මේ pressure එක room pressure එක දක්වාම ගෙනල්ලා මේක ඇත්තටම practical use එකක් වෙන විදිහට හදන්න පුළුවන් වෙන්නේ කියන එක. ඔව්. දැන් බොහොම සතුටුයි ඒ වගේ අති විශාල ප්‍රමාණයක් ඇප්ලිකේෂන් තියෙනවා මේ ෆීල්ඩ් එකේ. ඒ කියන්නේ මේ superconducting කියන්නේ room temperature superconductor එකේ. දැන් ඔබ කම්පැනි එකක් පටන් අරගෙන තියෙනවා මේ room temperature superconductor නිකන් commercially available විදිහට
එක්ස්පෑන්ඩ් කරන්න නේද? ඉතින් ඒක ගැනත් අපිට සඳහන් කරන්න පුළුවන්. ඔව් ඒ කියන්නේ ඇත්තටම දැන් මං හිතුවා දැන් අපි ඒ කියන්නේ පරීක්ෂණාත්මකව හොයාගන්න පුළුවන් වුණා room temperature superconductor. ඇත්තටම මම බැලුවා දැන් කොහොමද අපි මේක ඇත්තටම ප්‍රොජෙක්ට් ගන්න කියන එක. ඉතින් ඒකත් එක්ක මේකේ ඩිස්කවරි එකේ තියෙන වැදගත්කම නිසා අපිට පුළුවන් වුණා ස්ටාර්ට්අප් කම්පැනි එකක් ෆෝම් කරන්න. ඒකේ ගෝල් එක වෙන්නේ room temperature superconducting materials manufacture කරන්න ambient pressure එකේදී. දැන් කලින් කිව්වා වගේ කියන්නේ දැන් high pressures වලදී මේක වෙන්නේ. හැබැයි සමහරක් විට මේ material එක metastable වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ metastable කියලා මම කියන්නේ අපි ගත්තොත් එහෙම diamond උදාහරණයක් හැටියට අපි room temperature එකේ room pressure එකේ carbon වල තියෙන most stable form එක තමයි අත්‍තරම ගත්තොත් graphite නේද? graphite තමයි stable ම form එක. හැබැයි අපි pressure එක under pressure a little bit high temperature එකකට ගියොත් මේ carbon diamond කියන form එක තමයි හැදෙන්නේ. ඒක තමයි most stable. හැබැයි ওই pressure එක අයින් කරුවම diamond ආපහු යන්නේ නැහැ carbon වලට. ඒ reverse process එක මේක stable. අපි කියන මේක metastable state එකක්. අඩුම ගාන අපේ ජීවන කාලය තුල කියන අවුරුදු 1000 2000ක ඇතුළතවත් අපි දැකලා නැහැ තාම diamond decay වෙනවා carbon වලට. ඒතර මේක high pressure වලදී වුණත් හැබැයි මේක stable pressure එක release කරුවම සමහරකට මේ materials අපි හදපෙව්වා අපේ lab එකේදී මේ වගේ metastable materials වෙන්න පුළුවන්. අපි තාම ඒ ගැන පරීක්ෂණ කරමින් පවතිනවා. හිතන්න එතකොට ඒක metastable form එකක් වුණොත් එහෙම දැන් ඊළඟ ප්‍රශ්නේ තමයි කොහොමද අපි device එකක් manufacture කරන්නේ large quantities මේ material එක හදන්න. ඒ කියන්නේ මොකද දැන් අපි දැන් හදන ඒවා nanogram level එකේ තියෙන්නේ. දැන් හිතමු අපි ඇත්තටම practical usage එකක් ගන්න නම් මේක grams milligram ඉඳලා grams kilogram වෙනකම් හදන්න පුළුවන් වෙනවා. ඉතින් එතකොට අපිට අලුත් device එකක් හදන්න ඕනේ එච්චර ලොකු quantity එකක් හදන්න. ඊට අමතරව අපිට ඇත්තටම මේකේ මොකද්ද structure එක? කොහොමද මේක මේ molecular structure එක මේ superconductor එකේ තියෙන්නේ කියලා දැනගන්න පුළුවන් වුණොත් එහෙම අපිට පුළුවන් ඒට අදාළ ඒ similar structure එකක් design කරන්න ambient pressure එකේදී. එතකොට ඒ කියන්නේ අපිට මේවා grow කරන්න පුළුවන්. standard technique පාවිච්චි කරලා අපි හිතමු chemical vapor deposition CVD growth හරි MBE molecular beam epitaxy ඔයගේ techniques use කරලා අපිට පුළුවන් print කරන්න මේ material. එතකොට මේක අපිට ඇත්තටම practical usage එකක් හැටියට ඇත්තටම ගන්න පුළුවන්. එතකොට අපේ අලුතෙන් නිර්මාණය කරපු company එකේ focus එක වෙන්නේ කොහොමද මේ materials print කරන්නේ ambient pressure එකේදී එදිනෙදා ජීවිතේට පාවිච්චි කරන්න. ඇත්තට මේක ලොකු ඒ කියන්නේ අමාරු කාර්යයක්. අපි දන්නේ නැහැ කොච්චර ඉක්මනට කරන්න පුළුවන් වේද. හැබැයි අපේ goal එක අඩුම ගානේ ඊළඟ අවුරුදු 5-10 ඇතුළත වගේ printable superconducting material එකක් හදන්න ambient pressure එකේදී. ඔව් බොහොම සතුටුයි. ඉතින් අපේ ලංකාවේ බිහිවුණ විද්‍යාඥයෙක් මේ විදිහට ප්‍රථම වතාවට room temperature superconductor එකක් හදලා ලෝකෙම ප්‍රසිද්ධ වෙලා ඉන්නවා. ඉතින් ඒක ගැන අපිට බොහොම සතුටුයි. ඉතින් අපි ඔබට බොහොම සුබපතනවා. මේ තව කිව්වා දැන් අයියාගේ ලැබ් එකේ තියෙනවා කියලා මේ මයිස්නර් ඉෆෙක්ට් එක ඩෙමොන්ස්ට්‍රේට් කරන කිට් එකක්. අපි දැන් ඒකත් බලන්න යන්න පුළුවන් නේද? ඔව් ඒක බලන්න යන්න පුළුවන්. මගේ අපේ මගේ ලැබ් එකේ වැඩ කරන ලංකාවෙම කොළඹ විශ්වවිද්‍යාලයෙන් මෙහි ආචාර්ය උපාධිය හදාරන හිරන්නේ මං හිතන්නේ ඔහුව ඔයගලන්ට පෙන්නාවේ කොහොමද මේ මේස්න ඉෆෙක්ට් එක ඇත්තටම ක්‍රියා කරන්නේ සුපර්කන්ඩක්ටිවිටි කියලා. රයිට්. අපි එහෙනම් ඒක තියෙන්නේ බලමු. රයිට් මේ තියෙන්නේ රංගයියාගේ මේ ලැබ් එක ලැබ් එකක්. අපි කලින් හිටපු ලැබ් එක නෙමෙයි මේ තව ලැබ් එකක්. ඉතින් මෙතන ඉන්නවා හිරන්නේ පසන් කොහොමද? හොඳයි කොහොමද? අපිටත් ඉතින් හොඳයි. දැන් මම මෙතනට ඇවිල්ලා ඉන්නේ මේ හිරන්නේ පෙන්නනවා අපිට ඩෙමොන්ස්ට්‍රේෂන් එකක් මොකද්ද මේ සුපිරි සන්නායකයක් කියන්නේ මොකද්ද කියලා. ඉතින් අපි මේ ඩෙමොන්ස්ට්‍රේෂන් එක ඩෙමෝ එක බලන්න තමයි ඇවිල්ලා ඉන්නේ. දැන් මෙතන තියෙනවා බඩු කීපයක්. මොනවද කියලා අපිට කියන්නකෝ මොනවද මේ තියෙන්නේ කියලා. මෙතන හරිම සිම්පල් සෙටප් එකක් සමහරට ඔයගොල්ලෝ දැකලා ඇති මේක. ඔව්. ඉන්ටර්නෙට් එකේ එහෙම සමහරට බලන්නත් පුළුවන්. මෙතන තියෙනවා සුපර්කන්ඩක්ටිං මැටීරියල් එකක්. ඊට පස්සේ මෙතන තියෙනවා පොඩි මැග්නට් එකක්. දැන් ඒ කියන්නේ මේ මෙතන තියෙන්නේ මේ කළු කාටකද සුපර්කන්ඩක්ටිං? ඔව් මේක තමයි සුපර්කන්ඩක්ටිං මැටීරියල් එක. මේක සෙරමික් මැටීරියල් එකක්.
මේ ඊට පස්සේ මෙතන තියෙනවා පොඩි මැග්නට් එකක්. ඕකේ අර පොඩි මේ කියන්නේ මේ ඔව් අර හොඳටම මේ මැග්නටිසම් ඔව් එක තියෙන මැග්නටිසම් එක තියෙන මේ හොඳ හරි හරි දැන් මෙතන මොකක්ද තියෙන්නේ ඔව් මෙතන දැන් අපි සුපර් කන්ඩක්ටර් එකක් ඔයගොල්ලෝ දන්නවා මම හිතන්නේ මේ අපි පොඩි කාලෙත් ඉගෙන ගන්නවා ගොඩක් අඩු උෂ්ණත්වවලදී තමයි සුපර් කන්ඩක්ටිං ප්‍රොපර්ටිස් පෙන්වන්නේ මැටීරියල්ස්. එතකොට දැන් මේක මේ සුපර් කන්ඩක්ටිං මැටීරියල් එකත් අපි එතකොට අඩු ටෙම්පරේචර්ස් අපි කියන්නේ අඩු උෂ්ණත්වයකට මේක ගෙනියන්න ඕනේ. එතකොට ඒකට අපි පාවිච්චි කරනවා ලික්විඩ් නයිට්‍රජන්. එතකොට මේකේ තියෙන ලික්විඩ් නයිට්‍රජන් මේක ඇතුලේ තියෙන ලික්විඩ් නයිට්‍රජන් ඔව් බලමු පෙන්වන්න පුළුවන් වේද දන්නේ නැහැ. බලන්න. වතුර වගේම තියෙනවනේ. ඔව්. ඉතින් මේකේ උෂ්ණත්වය සාමාන්‍යයෙන් කෙල්වින් 65 77ක් අතර වගේ තමයි තියෙන්නේ. 77න් පස්සේ තමයි කෙල්වින් මේ කියන්නේ ලික්විඩ් නයිට්‍රජන් නැති වෙන්නේ. හරි. ඔව්. දැන් ඊට පස්සේ දැන් අපි කරන්න යන්නේ මොකද්ද මෙතන? දැන් ඒතර කරන්න යන්නේ මේ ලික්විඩ් නයිට්‍රජන් අරගෙන මේ සුපර් කන්ඩක්ටිං මැටීරියල් එක අපි කූල් කරනවා. එතකොට අපිට බලන්න පුළුවන් අඩු උෂ්ණත්වවලදී මේකේ චුම්බක ගුණ කොහොමද පෙන්වන්නේ කියලා. රයිට්. දැන් ඊට පස්සේ මොකද්ද කරන්නේ? ඔව් දැන් මම දැන් මේ තියෙන ලික්විඩ් නයිට්‍රජන් ඔව් මේකට වත් කරනවා. දැන් අපි ටික වෙලාවක් මේකට කූල් වෙන්න දෙනවා. මොකද ටග්ගල් ලික්විඩ් නයිට්‍රජන් වාෂ්ප වෙනවා. ඔව් මේ ද්‍රව නයිට්‍රජන් තමයි තියෙන්නේ. මොකද මේ දැන් බුබුලු දානවා වගේ පේන්නේ ඒක නටනවා නේද? ඔව්. බොයිල් වෙනවා. ඔව්. දැන් ලික්විඩ් නයිට්‍රජන් වල මේ බොයිලින් පොයින්ට් එක කීයද? ඒ කියන්නේ 77. කෙල්වින් 77. ඒ කියන්නේ සෙල්සියස් නා ඍණ 190ක් විතර නේ. ඔව්. ඒ වගේ ගොඩක් අඩු ටෙම්පරේචර් එකක් තමයි. රයිට්. දැන් ඔය කරන්නේ මේ මැග්නට් එක ඔව් මැග්නට් එක අරගෙන ඔව් මම දැන් මේ සුපර් කන්ඩක්ටිව් මැටීරියල් එක උඩින් තියන්න තමයි හදන්නේ. හරි. ඒතර බලමු අපි මොකද වෙන්නේ කියලා. අපි තව ටිකක් අඩු වෙනකන් ඉන්නවා. ඔව් දැන් නම් මේ මෙතන ලික්විඩ් නයිට්‍රජන් ගාන කියන්නේ ඒ ප්‍රමාණය අඩු වෙලා දැන් අර සර්ෆේස් එක මතු වෙලා තියෙන්නේ උඩට අර මේ සෙරමික් එකේ. රයිට් තියන්න බලන්න. ඔව් දැන් අපි තාස්ක එක තමයි මේක උඩට දාන එක නේ. අර තියෙන්නේ. දැන් මොකද්ද මේ වෙලා තියෙන්නේ? දැන් මේක ඔයගොල්ලන්ට පේනවා මේ මැග්නට් එක ලෙවිටේට් වෙනවා. ඒ කියන්නේ මේ අපි මේකට කියනවා මේස්නර් ඉෆෙක්ට් කියලා සුපර් කන්ඩක්ටර් එකක. එතකොට මේක තමයි අපි කියන්නේ සුපර් කන්ඩක්ටර් එකකයි පර්ෆෙක්ට් කන්ඩක්ටර් එක අතර එක වෙනසක් තමයි අපි මේ දකින්නේ. මේ පාවෙන මේ කියන්නේ මැග්නට් එක මැග්නටික් ෆීල්ඩ් එක මේක උඩ මේ විදිහට පාවෙනවා. එතකොට මේක ටික වෙලාවක් යද්දි මේක සම්පූර්ණයෙන්ම නැති වෙනවා හැබැයි. මොකද මේකේ කූල් එක ගියපු ගමන් මේක ඊට පස්සේ බලන්න දකින්න පුළුවන් මේක රොටේට් වෙනවා. ඒ කියන්නේ කිසිම ෆ්‍රික්ෂන් එකක් නැති නිසා තමයි මේක ගොඩක් වෙලා රොටේට් වෙන්නේ. මේ දැන් මෙතන තියෙන මේ මැග්නට් එක තමයි මේ විදිහට පාවෙන්නේ නේ. ඔව් මැග්නට් එක තමයි පාවෙන්නේ. එතකොට අර ඒක වෙන්නේ මේ ඒක වෙන්නේ කියන්නේ මැග්නට් එකේ තියෙන මැග්නටික් ෆීල්ඩ් එක මෙයා රිපෙල් කරනවා. හරි. ඒකට ප්‍රතිවිරුද්ධ එකක් දෙනවා කියලාද කියන්නේ? ඔව්. ඒ කියන්නේ අපි කියන සුපර් කන්ඩක්ටර් එකක් මැග්නට් එකට මේ මැග්නටික් ෆීල්ඩ් එකක් සුපර් කන්ඩක්ටර් එකට විසයි කියලා අපි කියනවා. මේ ඒක තමයි අපි ඔය එතන දකින්නේ. රයිට්. මේක කොයි කාලෙද හොයාගත්තේ? මේක ඇත්තටම මම හිතන්නේ සුපර් කන්ඩක්ටර් 1911 තමයි පළවෙනි සුපර් කන්ඩක්ටර් එක හොයාගන්නේ මම කරේ. ඊට පස්සේ මැටීරියල් මම හිතන්නේ ඒ කාලෙදිම වගේ තමයි මේස්නර් ඉෆෙක්ට් එකක් මම හිතන්නේ හොයාගන්නේ. මේ වගේ ලෙවිටේෂන් ඉෆෙක්ට් එකක් මේ සුපර් කන්ඩක්ටර්ස් වල තියෙනවා කියලා. හරි.
ඒතර මේක එක ප්‍රයෝජනයක් විතරයි සුපර් කන්ඩක්ටර් එකක. ඊට වඩා ගොඩාක් ප්‍රයෝජන සුපර් කන්ඩක්ටර් එකක තියෙනවා. ඒතර මේකෙන් තමයි අපි අර සමහරවිට අහලා තියෙනවා අර ට්‍රේන් එකක් එහෙම තියෙනවා කියලා. සුපර් කන්ඩක්ටර් එකක් උඩ යන ට්‍රේන් එකක් කිසිම අර ෆ්‍රික්ෂන් එකක් නැතුව කිසිම ඝර්ෂණයක් නැතුව තියෙන එම ගොඩාක් වේගෙන් යන ට්‍රේන් එකක්. මේ මොඩල් එකක් එහෙම හදලා තියෙනවා. මේ ඔක්කොම මේ ඉෆෙක්ට් එකෙන් තමයි හදලා තියෙන්නේ. හරි හරි හරි. දැන් ඇත්තටම මේ ගෲප් එකේ තියෙන රිසර්ච් එකක් තව තියෙනවනේ. අර ඩයමන්ඩ් ඇන්විල් සෙල් එකක් කියලා මම දැක්කා මෙතන එකක් තියෙනවා. ඔව් මෙතන ඇත්තටම මේ ඩයමන්ඩ් ඇන්විල් සෙල් එකක්. ඒ කියන්නේ ඇත්තටම දැන් අපේ ගෲප් එකේ කරන්නේ අපි ඒ කියන්නේ මේ ටෙම්පරේචර් එක වෙනස් කරනටත් වඩා අපි කරන්නේ අපේ මැටීරියල් එකක් අපි ප්‍රෙෂරයිස් කරලා බලනවා. ප්‍රෙෂරයිස් කරලා බලලා ඒකේ ප්‍රොපර්ටිස් ඒ කියන්නේ ඒකේ ප්‍රොපර්ටිස් බලන එක තමයි අපි අපේ ගෲප් එකේ විශේෂයෙන් කරන්නේ. එතකොට දැන් අපි මෑතකදී හොයාගත්ත රූම් ටෙම්පරේචර් සුපර් කන්ඩක්ටර් එකත් අපි මේ විදිහට තමයි හොයාගත්තේ කාබන් හයිඩ්‍රජන් සල්ෆර් කියන කම්පවුන්ඩ් තුන පාවිච්චි කරලා. right. ඒතර ඒක කළේ මෙන්න මේ වගේ ටූල් එකකින් තමයි කරේ. මේකට අපි කියනවා ඩයමන්ඩ් ඇන්විල් සෙල් එක කියලා. එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙතනින් බැලුවොත් පේනවා ඊට මේ ඩයමන්ඩ්ස් දෙකක් උඩයි යටයි ඩයමන්ඩ්ස් දෙකක් තියෙනවා. ඔව්. බලන්න අමාරු. නමුත් අපිට පේනවා ඩයමන්ඩ් දෙකක් තියෙනවා ඇතුලේ නේද? ඔව්. ඩයමන්ඩ් දෙකක් තියෙනවා ඇතුලේ. තව ටිකක් ලං කරලා ගන්නම් මම. හරි ඔය තියෙන. ඔන්න ඔය දෙක තමයි ඩයමන්ඩ්ස් දෙක. එතකොට මේ ඩයමන්ඩ් දෙක මේ ටූල් එක යූස් කරලා පුෂ් කරන එක තමයි කරන්නේ. ඔව්. ඒ කියන්නේ ඩයමන්ඩ් දෙක මැද්දේ තමයි අපි එතකොට මේ සාම්පල් එක තියන්නේ. එතන ඒ කියන්නේ අපි මැද්දෙන් ගෑස් කට් එකකුත් තියෙනවා නැත්නම් අපි හයිඩ්‍රජන් වගේ දෙයක් ගත්තොත් එහෙම ඒක ලීක් වෙන්න පුළුවන්. නැත්නම් මැග්නට් දෙක තද කරලා ඊට පස්සේ මැග්නට් දෙක කැඩෙන්න පුළුවන්. ගොඩාක් හේතු තියෙනවා අපි ගෑස් කට් එකක් තියෙන. ඒතකොට මැද්දෙන් ගෑස් කට් එකක් තියලා ඒක මැද්දෙන් සාම්පල් එක තියලා දෙපැත්තෙන් අපි ඩයමන්ඩ් එකකින් අපි පුෂ් කරනවා. පුෂ් කරනවා. එතකොට තමයි ගොඩාක් හයි ප්‍රෙෂර්ස් වලට යන්න පුළුවන්. සාමාන්‍යයෙන් දැන් මේකෙන් අපිට යන්න පුළුවන් උපරිම දැන් අපි දන්නවා මේ මහාචාර්ය රංගඩෑස් එයා හොයාගත්ත මෙටැලික් හයිඩ්‍රජන් ලෝහ හයිඩ්‍රජන් එක 550යි GPa ගිගාපැස්කල් 500ක්. එතකොට මේ ඒ වගේ අර ඒ කියන්නේ අර්ත් කෝ එකටත් ඒ කියන්නේ අර්ත් පෘථිවිය හරය ඒකටත් වඩා ගොඩක් වැඩි ප්‍රෙෂර් එකක් තමයි අපිට මේ වගේ පොඩි දෙයකින් අපිට ගන්න පුළුවන්. right. ඔව්. එතකොට මේක තමයි අපි විශේෂයෙන්ම මේ ගෲප් එකේදී අපි කරන්නේ. මේ ඩයමන්ඩ් ඇන්විල් සෙල් එක පාවිච්චි කරලා කොහොමද සුපර් කන්ඩක්ටර්ස් හදන්නේ කියන එක තමයි අපි ඔව් ඒක තමයි දැන් ඇත්තටම ඩයමන්ඩ් ඇන්විල් සෙල් එක ගැන ඊට පස්සේ මේ බොහොම රසවත් මේ එක්ස්පෙරිමන්ට් එකක් කරා මේ මයිස්න් ඉෆෙක්ට් එක ඩෙමොන්ස්ට්‍රේට් කරන. ඉතින් ඒක අපිට ගෙනාවේ මේ හිරන්නේ පසන් අපිට බොහොම ස්තුතිවන්ත වෙනවා ඔයාට. ඔව් අපේ අශානයට අපි ස්තුතිවන්ත වෙනවා. හරි. හරි දැන් මේ විදිහට අපේ ඇස්ට්‍රෝ ටෝක් එක මේ විදිහට ඉවර වෙනවා. ඉතින් ඕගොල්ලන්ට බොහොම ස්තුතියි මේක නරඹුවට. අනිවාර්යෙන් මේක ෂෙයා කරන්න. මොකද මහාචාර්ය රංගඩයස් මේ විදිහට අලුත් නිපැයුමක් කරලා තියෙනවා ලෝකයේම ප්‍රථම වතාවට. ඉතින් ඒක අපිට බොහොම ආඩම්බරයක් ශ්‍රී ලාංකිකයන් විදිහට. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ඊළඟ ඇස්ට්‍රෝ ටෝක් එකනොත් මේ වගේම ඉන්ටරෙස්ටිං සයන්ටිෆික් දේවල් ගේන්න. ජය වේවා.